හායි හායි, ඔන්න මගේ අලුත්ම සින්දුව රෙකෝඩ් කරන්න තමයි ස්ටේජ් එකට ආවේ. ඉතින් සඳුරු ගමගේ අයියගේ ස්ටේජ් එකට තමයි අපි ආවේ. ඉතින් මේ ගීතය පදවැල් ලිව්වේ පූජ්‍ය තලලේ චන්දකීර්ති ස්වාමීන් වහන්සේ. ඉතින් වෙනදා වගේම මගේ ගීතවල සංගීතය සහ මෙලඩි එක දැම්මේ අපේ දර්ශන වික්‍රමතුංග අයියා. ජීවිත මාවත තුල රියකට නැග යන විට මුණ ගැසෙන ආසවා අතහැර බැස යනවා කැඳෙනක හෝ සිතට ගත්ත හැම දේ රැගෙන කය අතහැරලා සිත සමුගත්තා. ඉතින් මේ සිකුරාදා සවස 6ට මේ මගේ අලුත්ම ගීතය රිලීස් කරනවා. ඉතින් ඔයාලා හැම දෙනාම බලන්න කියලා මං හැමෝටම ආරාධනා කරනවා. හැමෝම බැලිය යුතු ගීතයක්. ජීවිතයේ යථාර්ථය ගැන තමයි අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේ රචනා කරලා තියෙන්නේ. හැමෝටම දැනෙන සංවේදී ගීතයක් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් ගිහින් එන්නම්. එහෙනම් අනිවාර්යයෙන්ම මේ සිකුරාදා හවස 6ට මගේ අලුත්ම ගීතය බලන්න බලාපොරොත්තු වෙන් ඉන්න. හැම දෙනාටම තෙරුවන් සරණයි.